නම මොකද්ද? සෙනිත. මේ මේ මට කියන්න බලන්න ලංකා ජාතික පක්ෂියා. වලි කුකුළ සර්. ජාතික සත්වයා? දඬුලේන. දඬුලේනා. දැන් මේ මොකද හිතන්නේ වලි කුකුළ ගැන මොකද අදහස? වලි කුකුළ සර් දැන් වැඩිය පේන්නේ නෑ, ඌ ඉන්නේ කැලෑවල නේ සර්. ඒ වැඩිය පේන්නේ නෑ, ගමේවත් නෑ, ටිකක් අමාරුයි හොයාගන්න නේ. ඔව්. මේ මේ දඬුලේනා? දඬුලේනත් දැන් වැඩිය පේන්නේ නෑ, මොකද සර් උන් දැන් වඳ වීගෙන යන තර්ජනයට ලක් වෙලා ඉන්නේ සර්. හිටියත් වැඩක් නෑ නේ සර්, උන් දැන් මේ ගොයම් වලට එහෙම හානි කරනවා අපේ රටේ සම්පත් වලට. ඒ කියන්නේ හානි කරනවා කියන්නේ? පොල් කල ටික කනවා. ඊට පස්සේ ඉතින් පොල් ගහ එහෙම බාලෙනවනේ සර්. එහෙම. ආ, ඒ කියන්නේ හානි කරන වගාවට හානි කරනවා. එතකොට සර් මේ හැබැයි සර් ඉතින් එක අතකට හරි සර් දඬුලේනා. ඇයි? ඉතින් සර් ඌ දන්නේ නෑනේ ඌ ජාතික සත්වයා කියලා. ඒක හරි. වලි කුකුළා දන්නේ නෑ. වලි කුකුළා දන්නෙත් නෑ. දැන් ඔයාට හිතෙන්න මොනවද දැන් හරි දැන් හානි කරන සත්තුනේ දැන් වෙන මොකද ඉන්නේ හානි කරන සත්තු වගාවට හරි රටට හරි. ඇයි සර් රිලවා? ඇයි? ඇයි සර් මේ ගිය සැරේ ගිය මේ දැන් දවස් දෙක තුනකට කලින් මේ කරන්ට් එකට දුන්නේ ෂොට් එක.